එකෙන් රසම රස රෙසිපියක් අරගෙන අද අපි හදන්න යන්නේ චොක්ලට් ක්‍රීම් බිස්කට්. ලොකු පොඩි හැමෝම ආස කරන මේ චොක්ලට් බිස්කට් එක හදන්නේ මුලින්ම අපි අවශ්‍ය කරන දේවල් මොනවද කියලා බලමු. මෙතන තියෙනවා පිටි ග්‍රෑම් 150ක්, ඒ වගේම icing sugar ග්‍රෑම් 50ක්, කොකෝවා පවුඩර් මේසෙ හැන්ද බටර් ග්‍රෑම් 50ක්, ඒ වගේම චොක්ලට් බ්‍රවුන් වර්ණයෙන් බිංදු කිහිපයක්, ඒ වගේම වැනිලා තේ හැඳි එකකුත්, කිරි ස්වල්පයක්, බේකින් පවුඩර් තේ හැඳි 1යි භාගයකුත් අපිට ඕනේ අපේ චොක්ලට් බිස්කට් එක හදාගන්න. ඒ වගේම අපේ චොක්ලට් බිස්කට් එක මම සෑන්ඩ්විච් කරගන්න අයිසිං ක්‍රීම් එකක් හදනවා. ඒකට ඕනේ අපිට අයිසිං සුගර් මේසෙ හැඳි 4කුත්, කිරි පිටි තේ හැඳි කපාපු තේ හැඳි 4කුත්, බටර් ග්‍රෑම් 20කුත්, කොකෝවා පවුඩර් තේ හැඳකුත්. හරි, දැන් අපේ චොක්ලට් බිස්කට් එකට අවශ්‍ය කරන චොක්ලට් ඩෝ එක අනා ගන්න තමයි යන්නේ. මුලින්ම අපි බටර් ටිකයි බටරුයි අයිසිනුයි එකතු කරලා ක්‍රීම් එකක් හදා ගන්න ඕනි. ඉතින් තියෙන අයිසිං සුගර් ග්‍රෑම් 50යි. මේ ඔක්කොම එකට මික්ස් කරලා ක්‍රීම් එකක් හදා ගන්න යන්නේ මං. බටරුයි අයිසිනුයි හොඳට ස්පැචුලා එකක් ආධාරයෙන් මම ක්‍රීම් කරගන්නවා. මේකට මම වැනිලා තේ හැන්දකුත් එකතු කරගන්නවා. හරි, වැනිලා තේ හැන්දි එකකුත් මම එකතු කරගත්තා. එතකොට අපේ චොක්ලට් බිස්කට් එක හොඳට වැනිලා සුවඳ රසත් එක්ක හොඳ රසයක් ඇති කරගන්න පුළුවන්. දැන් මම මේකට පිටි එකතු කරගන්න යන්නේ. මුලින් මම පිටි බේකින් පවුඩර් එකට හලා ගන්න ඕනේ. පිටි ග්‍රෑම් 75යි, බේකින් පවුඩර් තේ හැඳි 1යි භාගයකුත් මම අද එකතු කරගන්නවා. එකකුයි භාගයකුයි එකතු කරගන්නවා අපේ බිස්කට් එකට. මම දැන් පිටි බේකින් පවුඩර් දැම්මා. අපේ කොකෝවා පවුඩර් මේසෙ හැන්දත් මම මේකට දාගෙන හොඳට මේ තුනම මිශ්‍ර වෙන පරිදි හලා ගන්න ඕනි. හරි, දැන් අපේ බටර් අයිසිං ක්‍රීම් මිශ්‍රණයට මම අපේ පාන් පිටි මිශ්‍රණයෙන් හැන්ද දාලා අපේ ඩෝ එක හදාගන්න යන්නේ. අපි මේ චොක්ලට් බිස්කට් ඩෝ එක අතේ නොයලෙන පදමට තද්ද ඩෝ එකක් තමයි හදාගන්න යන්නේ. හරි, මම අපේ ඩෝ එකේ පාට වැඩි කරගන්න චොක්ලට් බ්‍රවුන් වර්ණකින් බිංදු කිහිපයක් එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කරලින් එකතු කරගන්න කැමති නැත්නම් අපේ බිස්කට් එකේ චොක්ලට් පවුඩර් එකනුත් වර්ණය ඇවිල්ලා තියෙන හින්දා ඒ පාට විතරක් තියාගන්නත් පුළුවන්. දැන් අපේ ස්පැචුලා එකට ඩෝ එකේ තද ගතිය දැනෙන හින්දා මම දැන් අතින් අපේ ඩෝ එක අනන්න යන්නේ. මම අද ඩෝ එකට කිරි හැන්ද එකතු කරලා තමයි ඩෝ එක හදාගන්න යන්නේ. ඔයගොල්ලන්ට කිරි චුට්ට එකතු කරන ගමන් අතින් අනා ගන්න ඕනේ අපේ පිටි මිශ්‍රණය එකතු කරන ගමන්. ඔයගොල්ලන්ගේ චොක්ලට් ඩෝ එක කිරි ස්වල්පයක් බැගින් දාගෙන අතේ නොයලෙන පදමට ඔයගොල්ලන්ගේ චොක්ලට් බිස්කට් ඩෝ එක අනා ගන්න ඕනේ. එකපාර
කිරි ගොඩක් දාන්න එපා. කිරි ස්වල්පයෙන් දැකින් දාන ගම හොඳට ඩෝ එක අනා ගන්න. හරි, දැන් අපේ චොක්ලට් ඩෝ එක හදාගෙන තියෙන්නේ. මම දැන් මේක ලෑල්ලක පොඩ්ඩක් අතින් නීඩ් කරගන්න තමයි හදන්නේ. අපේ ඩෝ එක ගන්න පදමට ඇවිත් තියෙනවා. අතේ නොයලෙන පදමට තව චුට්ටක් නීඩ් කරගත්තා නම් හොඳයි. හරි, දැන් අපේ ඩෝ බෝලේ ගානට ඇවිත් තියෙනවා. දැන් මම මේක රෝල් පින් එකක් ආධාරයෙන් හොඳට රෝල් කරලා අපේ චොක්ලට් බිස්කට් කපා ගන්න තමයි යන්නේ. හරි, දැන් අපේ චොක්ලට් ඩෝ එක මම රෝල් පින් එකක් ආධාරයෙන් තුනී කරගන්න යන්නේ. හරි, දැන් මම අපේ චොක්ලට් බිස්කට් කපා ගන්න යන්නේ. සෙන්ටිමීටර් 4 පළලට තමයි මම අපේ චොක්ලට් බිස්කට් කොටු කපන්න යන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ටූත්පික් එකක් ආධාරයෙන් මේ මාක් කරගන්න. සෙන්ටිමීටර් 4 පළල එන විදියට තමයි මම මේ මාක් කරගන්නේ. ඊට පස්සේ මේ පැත්තේ මාක් කරගන්නවා 4 දෙක අලව ගන්නකොට හරියට එන්නේ නැති වෙන්න පුළුවන්. අපේ බිස්කට් වල අයින් කොන් ටික කපාගෙන චූටි ඩෝ බෝලයක් හදාගත්තා. මේකිනුත් අපි පස්සේ බිස්කට් කපා ගන්න ඕනේ. මේ විදියට මම අපේ බිස්කට් ටික තැටියකට තියාගන්නවා. බටර් චුට්ටක් ගාලා තමයි තියාගන්න ඕනේ. නැත්තම් ගැලවෙන්න නැති වෙන්න පුළුවන්. මේ වගේ පිහියක් ආධාරයෙන් අපේ බිස්කට් ටික වෙන් කරගන්න. ඔයගොල්ලෝ තැටිය තියෙනකොට පරතරයක් ඇතිව චොක්ලට් බිස්කට් ටික හදාගෙන ඉවරයි. දැන් මම oven එක preheat තියාගන්නයි යන්නේ. අපි අද චොක්ලට් බිස්කට් බේක් කරගන්නේ අංශක 180. ඒ හින්දා මම preheat කරන්නේ අංශක 200 වගේ තියලා විනාඩි 10ක් preheat වෙන්න oven එක තිබ්බා.
හරි දැන් අපේ චොක්ලට් බිස්කට් ටික මං හදාගෙන තින්නේ. දැන් මං ටූත් පික් එකක් ආධාරයෙන් සිදුරු තියාගන්න තමයි යන්නේ. එතකොට අපේ චොක්ලට් බිස්කට් හොඳට සවිවර ගතියට හදාගන්න පුළුවන්. හරි දැන් අපි අපේ හදාගත්ත චොක්ලට් බිස්කට් ටික බේක් කරගන්නයි යන්නේ. අද අපි අපේ චොක්ලට් බිස්කට් බේක් කරගන්නේ අංශක 180 විනාඩි 12ක් විතර බේක් කරගත්තම ඇති. අවන් එකේ ඉහළ පහළ එලිමන්ට් දෙකම වැඩ කරන විදිහට මම මේක සකස් කරගත්තේ. අපේ චොක්ලට් බිස්කට් සෑන්ඩ්විච් කරගන්න අවශ්‍ය අයිසින් මිශ්‍රණය හදන්නයි මම යන්නේ. මුලින්ම අපි අපේ බටර් ග්‍රෑම් 20 එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ icing sugar මේස හැඳි 4. එතන තියෙනවා කිරිපිටි තේ හැඳි 4ක් කපාපු. ඒ වගේම chocolate powder තේ හැඳි 1කුත් vanilla තේ හැඳි 1කුත් මම අද අපේ icing මිශ්‍රණයට දාගන්නවා. මේ ඔක්කොම දාගෙන හොඳට අපි ක්‍රීම් එකක් වෙනකන් හදාගන්න ඕනේ අයිසින් මිශ්‍රණේ. හරි දැන් අපේ අයිසින් ක්‍රීම් එක හොඳට ඇවිත් තිනවා පතමට. දැන් අපි අපේ බිස්කට් හොඳට නිවුනයින් පස්සේ චොක්ලට් බිස්කට් දෙක මේ අයිසින් වල මැදට තියලා අපි අලව ගන්න ඕනේ. හරි දැන් අපේ අයිසින් මිශ්‍රණේ හරි ගානට ඇවිත් තින්නේ. දැන් අපේ බිස්කට් වල තත්ත්වය කොහොමද කියලා බලමු. හරි දැන් අපේ චොක්ලට් බිස්කට් ටික හොඳට බේක් වෙලා වගේ පේනවා. දැන් චුට්ටක් අපි බේක් කරගෙන අපේ චොක්ලට් බිස්කට් ටික අපි oven එකකින් ගමු. හරි දැන් අපේ චොක්ලට් බිස්කට් ටික ගානට බේක් වෙලා වගේ පේනවා. අපි දැන් oven එකෙන් එළියට ගන්නයි යන්නේ අපේ චොක්ලට් බිස්කට් ටික. චොක්ලට් බිස්කට් හොඳට බේක් වෙලා වගේ පේනවා. අපි මේක හොඳට නිවෙන්න විනාඩි 20ක් තියලා අපේ අයිසින් මිශ්‍රණේ ගාගෙන අපි මේ බිස්කට් සෑන්ඩ්විච් කරගන්න ඕනේ. හොඳට බිස්කට් නිවුනයින් පස්සේ. අපේ බිස්කට් සෑන්ඩ්විච් කරගන්න යන්නේ අයිසින් එක තියාගෙන. හරි දැන් අපි මේ විදියට අයිසින් පොඩ්ඩක් අතට අරගෙන පොඩි බෝලයක් හදාගන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම තියලා අතින් තෙරපලා මේ වගේ බිස්කට් එකක් අරගෙන ඒකෙන් මැදට තියාගන්න. ඊට පස්සේ තවත් බිස්කට් එකක් අරගෙන ඒකට තියලා චුට්ටක් තද කර ගන්න.
අද අපේ චොක්ලට් බිස්කට් ටික අපි හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ට පුළුවන් මේ මිශ්‍රණේ චොක්ලට් බිස්කට් 16ක් හදාගන්න. හරි එන අපි එක බිස්කට් එකක් කඩලා බලමු මොන වගේද කියලා. මේ දැක්ක නේද අපේ චොක්ලට්